ඊදවසේ ලොකුම කතාබහ තිබ්බේ මෙන්න මේ වාර්තාව SEC decision on Bitcoin ETF may be announced today කියලා. ඊයේ මේක කියන්න හේතුව වුණේ ARK Invest Bitcoin ETF එක application එක සම්බන්ධ වචනයක් දීමට SEC එක නියමිතව තිබ්බා. අවසානයේ මෙන්න මේක තමයි වාර්තා වුණේ. The SEC officially delays Cathie Wood's ARK Invest spot Bitcoin ETF application. දැන් මේ ඩිලේ කරපු ARK ඉන්වෙස්ට් ලගේ 21 shares and Cathie Wood ARK Invest මේ දෙගොල්ලම තමයි ඇප්ලිකේෂන් දැම්මේ. මේක ඩිලේ කරපු පළවෙනි වතාව 2023 මුල දැන් මැද ඊට පස්සේ නැවත ඊළඟට මේක සම්බන්ධයෙන් SEC edition එකක් දීමට නියමිතයි මේ අවුරුද්දේ අග. එතකොට දැන් දෙකක් already දෙවරක් ඩිලේ කරලා තියෙන්නේ. මේ outcome එක සම්බන්ධයෙන් ARK Investor founder Cathie Wood පවා අපේක්ෂාවෙන් හිටියා මේක දැනට approve වෙන එකක් නෑ, මේකට නැවත delay කරන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා බව. නමුත් approve වෙනවා නම් එකක් නෙවෙයි ගොඩක්. ඒ apply කරපු ගොඩක් දෙනාට approval එක ලැබෙන්නේ නියමිතව තිබ්බා. මෙන්න මේ අය තමයි apply කරේ. එතකොට මේ රතු බෝලේ circle එක දාලා තින්නේ first deadline එක තිබ්බේ ජූනි එක, second deadline එක තමයි ඊයේ දවසේ හෙට දවසට යෙදලා තිබ්බේ. ඉතින් දැන් හෙට දවස් 13 කියන්නේ Sunday නිසා Saturday Sunday වලට කලින් 11 වෙනිදාම decision එක දුන්නා. third deadline එක තියෙන්නේ November 13. right. එතකොට මේ විදිහට ඩිලේ කරගෙන යනවා. මේක ඩිලේ කරන්න තවත් එක හේතුවක් වෙන්න පුළුවන්. මේ වෙනකොට තවත් නඩුවක් යනවා තවත් මෙවැනිම වූ ආයතනයක් එක්ක Grayscale Bitcoin Trust Fund එක ETF එකක් කරන්න අවසර දෙන්න කියලා Grayscale ඉල්ලුවා රිජෙක්ට් වුණා. නඩු දැම්මා. දැන් උසාවි තීන්දුවක් එන්න නියමිතයි. ඉතින් ඒ තීන්දුවත් සම්බන්ධයෙන් තාම නිශ්චිත යමක් නැති නිසා උසාවියෙන් මේවට කල් ගන්නවා විය හැකියි. කෙසේ වෙතත් Bitcoin price එකේ Bitcoin price unchanged as SEC seeks public comments on ARK spot ETF. දැන් මෙතන delay කරලා අතනින් application approval එක SEC එක public comments බලාපොරොත්තු වෙනවා. මේ වෙනකොට ලියන්න පුළුවන් the financial regulator asked for public comments including written data, views and arguments on the ARK's Bitcoin application within the next 3 weeks. එතකොට මේ ඇමරිකාව ඇතුළත ජීවත් වෙන පුරවැසියන්ට ලියන්න පුළුවන් ඒගොල්ලන්ගේ අදහස් උදහස් චෝදනා යෝජනා තොරතුරු දත්ත මේ සියල්ල යොමු කරන්න පුළුවන් SEC එකට මේ ARK Bitcoin application එක සම්බන්ධයෙන් තොරතුරු දැක්වීමක් කරන්න පුළුවන්. ඒවත් සලකලා බලලා ගොඩක් වෙලාවට නොවැම්බර් යමක් සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟ ඩෙඩ්ලයින් එක නොවැම්බර් 11 නිසා. ලස්සන වීඩියෝ එකක් තියෙනවා මාකට් එක ටයිම් කරන්න හදන ක්‍රිප්ටෝ ට්‍රේඩර්ස්ලා මෙන්න මේ වගේ කියලා මේ නයිව් කියන කන්ටෙන්ට් ක්‍රියේටර් දාලා තිනවා බලන්න මේක. මෙන්න මේ ඉරණම තමයි තෙන්නේ මාකට් එක ටයිම් කරන්න යන ට්‍රේඩර්ස්ලාට අන්නෝක තමයි ඉරණම කියලා. ඒක ඇත්තට මේක ගොඩක් වෙලාවට සිද්ධ වෙනවා මාකට් එක ටයිම් කරන්න. මාකට් එක ටයිම් කරනවා කියන්නේ day trade කරනවා, swing trade කරනවා වගේ අවස්ථාව තමයි ටයිම් කරනවා කියන්නේ. දැන් investing තමයි long term යනකොට ටයිම් කිරීමක් නැහැ. ups and downs සියල්ල අහු වෙනවා ඒ වෙලාවේදී. නමුත් ටයිම් කරන්න ගියන් සමහර වෙලාවට හොඳම අවස්ථා මිස් වෙනවා සහ නරකම මෙන්න මෙවැනි වූ අවස්ථාවලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක ස්කිල් එකක් විදිහට ඩෙවලොප් කරගත යුතුයි මාකට් එක ටයිම් කරව ගැනීම. එතනින් එමු මෙන්න මේ chart එකට. මේක තරමක් confusing වගේ තිබ්බට ඒ තරම් ඇති දෙයක් නෑ මේකේ. මේකේ ඇවිල්ලා පෙන්නන්නේ මේ CryptoCon share කරපු chart එකක්. මේකේ පේන්නේ S&P 500 index එකේ සහ Bitcoin වල correlation එක සම්බන්ධ analysis එකක්. එතකොට මේ candlestick chart එකෙන් පෙන්නන්නේ Bitcoin price එක S&P 500 එක move එක. එතකොට පහළ පෙන්නනවා correlation correlation coefficient එක මේක oscillator එකක් වගේ. එතකොට මේ පහළට ගියාම lower correlation එකක්, ඉහළට ගියාම higher correlation එකක්. correlation එක කියන්නේ S&P 500 වගේ Bitcoin move වෙන මේ දෙන්නගේ එක අනුමිතියක් නැත්නම් දෙන්න එකට වැඩ කරන ගතියක් පෙන්වනවා. correlation එක උඩට ගියාම යට තියෙන indicator එකේ ඒක පහළට වැටෙනවා. දෙන්න දෙපැත්තට යනවා කියන කතාව තමයි කෙටියෙන්ම කියවෙන්නේ. right. එතකොට මේ
වම් පැත්තේ එක්ස්ට්‍රීම් කොනට ආපුවම මේ කොළ පාට සර්කල් එක සහ රතු පාට බොක්ස් එක තියෙනවා. ඒ අවස්ථා දෙක කොළ පාට සර්කල් එක කියන්නේ ෆස්ට්ම ලෝ කෝරිලේෂන් පොයින්ට් එක. නැත්නම් මේ ඉන්ඩිකේටරේ පහළ තියෙන එකට ආපුවම පේනවා මේ යට තියෙන මේ උල වගේ මේ ඩ්‍රොප් වෙච්ච අවස්ථාව කෝරිලේෂන් එක. ඊට පස්සේ සෙකන්ඩ් කෝරිලේෂන් ඩ්‍රොප් වෙච්ච අවස්ථාව තමයි මේ රවුමයි කොටු වෙනුවේ පෙන්වන්නේ. ඒක chart එකේ උඩ බැලුවත් ඒකත් ඒක පෙන්නනවා. ඒ සිද්ධි දෙක වුණාට පස්සේ මේ කතරයක් දාලා තියෙනවා උඩ chart එකේ. ඒ කතරේ තමයි මේ අපි relatively මේ bitcoin cycle එකේ මේ කියන්නේ ගන්න point එක. ඒ point එකෙන් පස්සේ පැහැදිලිවම massive bull run එකකට ගිහිලා තිනවා මේ correlation එක. ඒ කියන්නේ S&P 500 bitcoin එකට වැඩ කරන කාලය. එතකොට මේක 2013 peak එක. ඒ peak එක සිද්ධ වෙන්න කලින් මේක correlation first drop එක pivot එක second pivot එක ඊට පස්සේ මේ relative cycle position කියන spot එකෙන් පස්සේ bull run එක මැද්දේ තත්ත්වය බැලුවා 2015 17 වකවානු ඒත් එවැනිම move එකකට ගිහිල්ලා තිනවා මේ දිනේ වට පේන්නේ. 2015 බැලුවොත් 2015 17 ඒ first low correlation pivot එක ඊට පස්සේ second correlation pivot එක ඊට පස්සේ අර X නැත්තම් කතරින් පස්සේ bull run එකක් parabolic move එකක් 2017 top එක 21ත් ඒ විදියමයි. එතකොට දැන් I'm 23 වෙනකොට නැවත අර circle එකයි rectangle එකයි රතු පාට ඊට පස්සේ cross එකයි සියල්ල හැදී අවසාන. ඊට පස්සේ මෙන්න මේ කොළ පාටින් highlight කරලා තියෙන 2013 top එක 17 top එක 21 top එක වැනිම move එකක් ඉතාම නුදුරේදී bitcoin වල parabolic move එකක් ආහැකි බව තමයි crypto con මේ chart එක පෙන්නලා කියන්නේ. එදිරින් එමු bitcoin chart එකට. bitcoin මේ තියෙන 4 hour chart එක bitcoin මේ අපි zoom in කරොත් 4 hour chart එකේ 4 hour candles මෙන්න මෙතනින් පටන් ගත්තාම 20 අගෝස්තු 9 පටන් ගත්තාම මේ වෙනකන් අද 12 වෙනිදා මේ පැය 4 candle 2යි 4යි 6යි 8යි 10යි 12යි 14යි පැය 4 candle 16ක් එක දිගට sideways move එකක ඉන්නවා. ලොකු range එකක් price එක අවස්ථා දෙකකදී move වෙන්න උත්සාහ කරද්දී දෙකම අසාර්ථක වුණා. අවස්ථා තුනකදී අසාර්ථක වුණා. තාමත් මේ පුංචි price range එකක price එක හිර වෙලා ඉන්නවා. lower level එක බැලුවොත් 29400 upper level එක බැලුවොත් 29600 ඩොලර් 200ක 300ක පුංචි range එකකට price එක හිර වෙලා තියෙන බව පේන තියෙනවා. ඉතින් bitcoin තුෂ්ණිම් බුත වෙලා ඉන්න බවක් පේනවා short term direction එකක් ගන්න. ඊයේ inflation news වලටත් market එක respond කරේ නැහැ. consumer sentiment එකට market respond කරෙත් නැහැ. jobs report එකට market respond කරෙත් නැහැ. පොඩි swings ගියා. නමුත් ගියාට වඩා වේගින් නැවත තිබ්බ තැනට වැටෙනවා. bitcoin වලට අවශ්‍යයි direction එකක් තාම ඒක නොලැබුණ බව තමයි දින 3ක් තිස්සේ පේන තියෙන්නේ. අපි කාලෙකට පස්සේ bitcoin day trade කරා Patreon එකේ. මේ තියෙන්නේ bitcoin trade එක profit target එක reach කරපු අවස්ථාව. normally bitcoin සහ ethereum day trade කරන්න යොදා ගන්නවා ගොඩක් අඩුයි. මම ඒකට විශේෂ අකමැත්තක් නැහැ. නමුත් ගොඩක් කලාවට අවධානය යොමු වෙන්නේ fast move වෙන news එකක් එක්ක move වෙන ALTCOIN සම්බන්ධයෙන් තමයි වඩා විශේෂ අවධානයක් අපිට අවශ්‍යයි. day trade කරද්දී momentum එක ඒ weight එකක් එක්ක move වෙන ALTCOINs move වෙන ගතිය අවශ්‍යයි. ඒ move නොවෙනවා නම් වේගවත් moves පෙන්වන්න නැත්නම් අපිට day trade කරන්න තරමක් අපහසුයි. ඒ නිසා අපි පුළුවන් තරම් උත්සාහ කරනවා small cap news එක move වෙන හොඳ volume තියෙන එදා දවසේ කියන්නේ අලුත් පිට නිවුස් එක රිලීස් වෙච්ච පුළුවන් තරයි ඒ වගේ ඒවා අල්ලගන්න. එතකොට අර මාකට් එක්සයිට්මන්ට් එකත් එක්ක අර ගඟ සැඩ පහරක් පල්ලෙහාට ගලනවා වගේ එකකට බැස්සම ඉක්මනට move වෙන්න පුළුවන්. අන්න එවැනි ඒ අවස්ථාවක් තමයි day trading වල උත්සාහ කරන්න හොයන්නේ. ඉතින් bitcoin සහ ethereum කියන්නේ largest altcoins දෙක. ඉතින් ලොකු move එකක් bitcoin වල ethereum වල ගන්න විශාල volumes market එකට දැමිය යුතුයි. හරියට නිකන් Apple stock එක Facebook වගේ එකක් 1% 2% 3% move කරන්න උත්සාහ කරනවා වගේ වැඩක්. නමුත් පොඩි penny stock එක පොඩි capital market cap එකක් තියෙන නැත්නම් small cap micro cap කියන වගේ stock එකක්
මූව් කරන්න ඒ තරම් ලොකු වොලියුම්ස් ලොකු ඩොලර් වැලියු එකක් දාන්න අවශ්‍ය නැහැ. ඒවා වේගෙන් මූව් වෙනවා. ඒතකොට ඩේ ට්‍රේඩ් කරන්න වඩාම සුදුසු එවැනි ඒවා. ඒක මේ දෙකේ වෙනස්කම් තියෙනවා. ඩේ ට්‍රේඩ් කිරීම, ස්විංగ్ ට්‍රේඩ් කිරීම වගේ ඒවා. ඉතින් මේ සියල්ල අපි ෂෙයා කරන Patreon එකට සම්බන්ධ වෙන්න ඉන්ට්‍රෙස්ටඩ් නම් ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඒ හරහා ඇවිත් ඔයාලට පුළුවනි මේ කර්තව්‍යයට සම්බන්ධ වෙන්න long term skill එකක් විදියට මේක grow කරගෙන යන්න. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.